හා යාළුවනේ, ඔන්න ඉතින් අද අපි යන්නේ ලංකාවේ විතරක් නෙමේ ලෝකයේම ප්‍රසිද්ධ බෞද්ධ සිද්ධාස්ථානයක් නැරඹීමට. මහනුවර නගරේ පිහිටලා තියෙන ශ්‍රී දළදා මාලිගාව වැඳ පුදා ගන්න තමයි අද අපි යන්නේ. ශ්‍රී දළදා මාලිගාව කියලා කියන්නේ බුදුරජාණන් වහන්සේගේ වම් දාන්ත ධාතුන් වහන්සේ වර්තමානයේ තැන්පත් කරලා තියෙන මාලිගාව. වර්තමාන දළදා මාලිගාව ශ්‍රී ලංකාවේ මහනුවර නගරේ තමයි පිහිටලා තියෙන්නේ. උඩරට රාජ්‍ය සමයේ මේ පිහිටලා තිබුණේ එවකට පැවති රාජකීය මාලිගා සංකීර්ණය තුලමයි. ශ්‍රී දළදා මාලිගාව මුල්වරට ගොඩනගනු ලැබුවේ පළමු වන විමල ධර්මසූරිය රජතුමා විසින්. එතුමා ඉදි කළ මාලිගාව පෘතුගීසි ආක්‍රමණිකයන් විසින් විනාශ කළා. දැනට දක්නට ලැබෙන පැරණි දෙමහල් වැඩ සිටින මාලිගාව ඉදි කරනු ලැබුවේ ශ්‍රී වීර පරාක්‍රම නරේන්ද්‍ර සිංහ රජතුමා විසින්. ඉන්පසු රජ පැමිණි නායක්කර වංශික ද්‍රවිඩ රජවරු පවා ශ්‍රී දළදා මාලිගාව වැඩි දියුණු කොට ආරක්ෂා කරා. දළදා මාලිගාවේ ඉඳන් අවට පරිසරය ඔයාලට දැන් බලා ගන්න පුළුවන්. ඉතාම ලස්සනට පේනවා. දළදා මාලිගාවට ඇතුල් වන ස්ථානයේම නෙළුම් මල් මිලදී ගැනීම සඳහා ස්ථානයක් පවතිනවා. දන්ත ධාතුන් වැඳ පුදා ගැනීම සඳහා ඔබට මෙතනින් මල් ලබා ගන්න පුළුවන්. ඕන්න ඉතින් පියගැට පෙළ නැගලා අපි ඇතුල් වෙන්නේ දන්ත ධාතුන් වහන්සේ වැඳ පුදා ගැනීම සඳහා. ඒ යන අතරතුර ඔයාලට බිත්තිවල ලස්සන කැටයම් දකින්න පුළුවන්. ඒ වගේම බිතිසිතුවම් දකින්නත් පුළුවන්. දළදා මාලිගාව පිහිටලා තියෙන්නේ මහනුවර නගරයේම නිසා යුනෙස්කෝ විසින් ලෝක උරුමයක් ලෙස නම් කරලා තියෙනවා. සියම් නිකායේ මල්වතු හෝ අස්ගිරි යන දෙපාර්ශවයේ ස්වාමින් වහන්සේලා දිනපතාම දළදා වහන්සේට පූජා සත්කාර පවත්වනවා. මේ පූජාව දිනකට 3 වරක් පවත්වනවා. බදාදා දිනවල විශේෂ පූජාවක් ලෙස නානුමුර මංගල්‍ය පවත්වනවා. මෙහිදී සුවඳ ගැන්වූ ඖෂධීය ජලයෙන් සංකේත වශයෙන් දළදා වහන්සේ ස්නානය කරනු ලබනවා. මෙසේ ස්නානය කරවීමෙන් ලැබෙන ජලයේ රෝග සුව කිරීමේ ආනුභාවයක් තියෙනවා කියලා විශ්වාස කෙරෙනවා. අපි දැන් මේ පිවිසෙන්නේ දන්ත ධාතුන් වහන්සේ වැඩ හිඳින මන්දිරයට ඇතුල් වීම සඳහා. ඒ යන අතර මාර්ගයේ චෛත්‍යීන් වහන්සේ නමක් දැක ගන්න පුළුවන්. ඉතින් ඔයාලත් අපිත් එක්කම දන්ත ධාතුන් වහන්සේ වැඳ පුදා ගන්න. දළදා වහන්සේ වැඩ සිටින මන්දිරයේ ධාතුගරය, දළදාගේ, දළදා මන්දිරය, දළදා මාලිගය කියන නම් වලින් හඳුන්වනවා. අතීතයේ සිටම ජනතාවගේ පිළිගැනීම වූයේ රටේ රජතුමාට දන්ත ධාතුන් වහන්සේගේ සහ පාත්‍රා ධාතුන් වහන්සේගේ භාරකාරීත්වය හිමි විය යුතු බවයි. මේ නිසා අතීතයේ රජවරු සිය දිවි හිමියෙන් දළදා වහන්සේ සහ පාත්‍ර ධාතුන් වහන්සේ ආරක්ෂා කළා. සෙන්කඩගල රාජකීය පරිශ්‍රය තුල දළදා මාලිගාව පිහිටලා තියෙනවා. මහනුවරට නැගෙනහිරින් උඩවත්ත කැලයත් හන්තාන කඳු ඇටියත් එක් පසකිනුත් බහිරව කන්ද තවත් පසකිනුත් වටවුණු මහනුවර රාජධානිය සෞම්‍ය දේශගුණයක් පවතිනවා. ඕනෑම භෝගයක් වැවීමට තරම් මේ ප්‍රදේශය ඉතාම සස්ක්‍රීයයි. අලුත් නුවර, මැද මහනුවර, හඟුරන්කිත නුවර, නිලඹේ නුවර, සෙන්කඩගල නුවර හා ගලේ නුවර දළදා වහන්සේගේ ආරක්ෂිත ප්‍රදේශ වෙනවා. දළදා මාලිගයේ තුන්මහල් කෞතුකාගාරයක් දක්නට ලැබෙනවා. එම කෞතුකාගාරයේ කෞතුක වස්තු තැන්පත් කරලා තියෙනවා. එම කෞතුක වස්තුන් අතර සමාධි පිළිමය, පැරණි ධාතු කරඬුව, සිරිපතුල, රිදී කලය, කැටයම් කරන ලද ඇද්දත් දෙක,
මාලිගා සංකීර්ණයේ බිම් සැකැස්ම, කීර්ති ශ්‍රී රාජසිංහ රජුගේ ඇඳුම් කට්ටලය, ලේන්සු, හේමකඳ ආදිය දකින්න පුළුවන්. දළදා මාලිගාවේ තියෙන කෞතුකාගාරයේ වීඩියෝ ගැනීම තහනම් නිසා ඔයාලට අපිට කෞතුකාගාරය නම් පෙන්වන්න විදිහක් නැහැ. කෞතුකාගාරයෙන් එළියට ආවට පස්සේ පහන් වැට තියෙන හරියට යන්න කලින් ඔයාලට මෙන්න මේ වගේ කැටයම් කරපු ශාලාවක් දකින්න පුළුවන්. අතීතයේ පැවති ලස්සන කැටයම් වර්ග මෙම ශාලාවේ පිහිටි කණු මත දිස් වෙනවා. ඉතාම ලස්සන කැටයම් මේවා. ශ්‍රී දළදා මාලිගාව මහනුවර පිහිට වූ තැන ඉඳන්ම මේ දක්වා කාලය තුල විවිධාකාර ශ්‍රේණිවල සංචාරකයන්, බැතිමතුන්, රාජකීය අමුත්තන්, විවිධ රාජ්‍ය නායකින් සහ සාමාන්‍ය පොදු මහ ජනයාද ශ්‍රී දළදාව වෙත විවිධාකාරී ත්‍යාග, පුද පඬුරු පූජා කොට තියෙනවා. ඒවා සියල්ලම ඒ වෙනුවෙන් තනවන ලද විශේෂ ගබඩා කාමරවල කලින් කලටපත් වූ දියවඩන නිලමේතුමන්ලා විසින් ආරක්ෂා සහිතව තැන්පත් කරලා තියෙනවා. දෙස් විදෙස් සංචාරකයන්ගේ ආකර්ෂණය ලබාගත් බෞද්ධ සිද්ධාස්ථානයක් විදිහට දළදා මාලිගාව වඩාත් ප්‍රසිද්ධ වෙලා තියෙනවා. සෙන්කඩගල දළදා මැදුරේ අතීතයේ ඉඳන් පැවතෙන මංගල්‍යයන් 4ක් තියෙනවා. ඒ තමයි අලුත් සහල් මංගල්‍යය, අලුත් අවුරුදු මංගල්‍යය, ඇසළ මංගල්‍යය සහ කාර්තික මංගල්‍යය. ඔන්න ඉතින් අපි මේ ස්ථානයේ පෙන්වන්නත් අමතක කරන්නේ නැහැ. දළදා මාලිගාව ආශ්‍රිත ප්‍රධාන දේවාල 4ක් තියෙනවා. මේවා සතර මහා දේවාල කියලා හඳුන්වනවා. ශ්‍රී විෂ්ණු දේවාලය, ශ්‍රී කතරගම දේවාලය, ශ්‍රී පත්තිනි දේවාලය සහ නාථ දේවාලය කියන දේවාල 4 තමයි මේ සතර මහා දේවාල කියලා හඳුන්වන්නේ. ඉන් කතරගම දේවාලය හැර අනිත් ඒවා සෙන්කඩගල රාජකීය පරිශ්‍රය තුල පිහිටලා තියෙනවා. ශ්‍රී දළදා මාලිගාවේ සතර මංගල්‍යයේදී මෙම සිව් මහා දේවාල ඉතාම වැදගත් වෙනවා. විශේෂයෙන් 1753 වර්ෂයෙන් පසු කීර්ති ශ්‍රී රාජසිංහ රජු දවස සිට වර්තමානයේ දක්වා ශ්‍රී දළදා මාලිගාව පෙරටු කරගෙන මෙම දේවාල 4 පිළිවෙලින් පෙරහැරේ ගමන් කරනවා. දළදා මාලිගයේ ඉතිහාසය සැලකුවොත් මුල් අවදියේ මහනුවර හැඳින්වුණේ ශ්‍රී සෙන්කණ්ඩ ශෛලාභිදාන ශ්‍රී වර්ධනපුරය ලෙසයි. දඹදෙණි රාජධානියේ 4 වන පරාක්‍රමබාහු රජතුමාගේ බෑනා කෙනෙක් වුණු සිරි වර්ධන නැමැති අය විසින් ක්‍රිස්තු වර්ෂ 1312 දී එවකට කටුපුල්ලේ නමින් හැඳින්වුණු ප්‍රදේශය අසල සෙන්කඩගල සිරිවර්ධනපුරේ නමින් නගරයක් ආරම්භ කළා තියෙනවා. තවත් ජනප්‍රවාදයක් නම් සෙන්කණ්ඩ නම් බ්‍රාහ්මණක යුගයේ නමින් මේ නගරේ ඉදු වූ බවත්, තුන්වන වික්‍රමබාහු නම් රජුගේ අගමෙහිසිය වූ සෙන්කණ්ඩා නම් දේවිය නමින් මේ නගරේ ඉදිකර වූ බවත්, මෙහි තිබූ සෙන්කඩගල නම් රක්ත වර්ණ පාෂාණයක් මුල් කොටගෙන මේ නම ඇති වූ බවත් ජනප්‍රවාදවල සඳහන් වෙනවා. ගම්පොළ රාජධානියේ පාලකයා වූ තෙවන වික්‍රමබාහු රජ සමයේ දළදා මැදුර සහ ලෝකේශ්වර නාථ දෙවියන් සඳහා වූ නාථ දේවාලය මෙහි ඉදිකරලා තියෙනවා. යස්ගිරි තල්පතෙහි සඳහන් වෙන විදිහට අස්ගිරි විහාරයේද ආරම්භ වුණේ මේ කාලයේදීමයි. වර්තමානයේ මේවා මහනුවර පැරණිතම ගොඩනැගිලි වෙනවා. ගම්පොළ රජ පවුලෙන් පැවත ආ සේනා සම්මත වික්‍රමබාහු රජු විසින් සෙන්කඩගල පුරවරය ලෙස නම් කරලා තියෙනවා. ඔහු මහනුවර රාජධානියේ නිර්මාතෘවරයා විදිහට සැලකෙනවා. බුදුන් වහන්සේගේ පාත්‍ර ධාතුව තැන්පත් කර චෛත්‍යයක්, දෙමහල් පොහොය ගෙයක්, සංඝයා වාසයන් 86ක් කරවා සහ ධාතු කරඬු සහ පිළිම වහන්සේලා පූජා කරමින් පොතපත පළ කරමින් විශාල මෙහෙයක් කරලා තියෙනවා. සීතාවක පළමු රාජසිංහ රජු, ජයවීර
කල්ලියද්ද බණ්ඩාර පළමු විමල ධර්මසූරිය සිංහලයේ අවසන් රජු ශ්‍රී වික්‍රම රාජසිංහ දක්වා රජවරු 10 දෙනෙකු මහනුවර රාජධානිය කරගෙන ගොස් තියෙනවා. සතුරු උවදුරු හැරුණු විට අන් සෑම අවස්ථාවකදීම දළදා වහන්සේ වැඩ සිටියේ රජමාලිගය ආසන්නයේමයි. දන්තධාතුන් වහන්සේ ආරක්ෂා කර ගැනීම රජුගේ වගකීම වුණ අතර එහි භාරකරු රටේ පාලකයා බවට පිළිගැනීමක් පැවතුණා. දැන් මේ ඔබ දකින්නේ දළදා මාලිගයේ පරිශ්‍රයේ පවතින ප්‍රාර්ථනා බෝධීන් වහන්සේ. මෙම බෝධීන් වහන්සේ අසල ප්‍රාර්ථනාවක් කළහොත් එය සාර්ථක වෙන බව ජනයා අතර මතයක් පවතිනවා. ඉතින් යාළුවනේ, අද අපි ඔයාලත් එක්ක බෙදාගත්තේ ලංකාවේ පවතින ඓතිහාසිකම ස්ථානයක් ගැන. ඔයාලගේ කාර්යබහුල ජීවිතේ පුංචි වෙලාවක් වෙන් කරගන්න අපේ වීඩියෝ බලන්න. තවමත් අපව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. යාළුවන්ටත් දැනගන්න ෂෙයා කරන්න. ලයික් කරන්න. කමෙන්ට් කරන්න. එහෙනම් ඉතින් නැවත දවසක ලස්සන වීඩියෝ එකකින් හමු වෙමු. ඔබ සැමට තෙරුවන් සරණයි.